ඊළඟ අවස්ථාව වෙනුවෙන් යොමු වන්නේ ජාතික ජන බල වේගයේ ජාතික විධායක සභික වසන්ත සමරසිංහ මහතා වෙත. ඔබතුමාට දුරකථන ඇමතුමත් වසන්ත කෙනෙක්ගෙන් වසන්ත සිල්වා මහත්මයා කලුතරේ නායබවන් 2015 යහපාල ආණ්ඩුව අධිකරණ වේලාවේ රනිල් වික්‍රමසිංහ අගමැතිවරයා යටතේ ඔබතුමාලගේ නායකය අනුපාල ස්ථානායක මන්ත්‍රීවරයා තමයි දූෂණ විමර්ශන කමිටුවේ නායකත්වය ඔහුට ලබා දුන්නා. මේ ප්‍රසිද්ධ වේදිකාව ඉඳලම සුජී සේනසිංහ මන්ත්‍රීවක් කියනවා දැන් ඔබතුමාගේ නායකයා වේදිකාවකට ඇවිල්ලා කියනවා වරුන්ට දඬුවම් කරනවා කියලා. හැබැයි ජනතා විදිහට අපිට පේන්න තියෙන දෙයක් තමයි එදා 2015 ඔබතුමාලගේ නායකයාට බැරි වුණා හොරුවල්ල දඬුවම් කරන්න. එහෙමනම් කොහොමද මේ බලය ගත්තත් මේ හොරුවල්ලන්නේ යහපාලන ආණ්ඩුවේ දෝෂණ මර්ධන කමිටුලේ කම් කාර්යාලයක් හැදුවොත් ඒකේ නායකය හැටියට කියලා කෝ ඒවා ඒවා නිකන් ඔය හැමතැනම වේදිකාවල කියන කතා. ඒ නිසා එහෙම එකක් නැහැ. හැබැයි අනුර කුමාර සානගේ මහත්තයා ඒකේ නායකය විදිහට පත් කරේ නෑ ඒකත්. මම මේ කියන්නේ දේ එක තමයි. නීතිපති දෙපාර්තමේන්තුව පොලිසිය CID එක මේ ඔක්කොම දාපු දූෂණ මර්ධන කමිටු ලේකම් කාර්යාලයක් හදලා අවුරුදු දෙකක් තිස්සේ මේක පරීක්ෂණ කරා. මදුසාන් මම විතරක් පැමිණිලි 147ක් බාර දීලා තියෙනවා. අපි ළඟ තියෙනවා පැමිණිලි 568ක කොපිස්. නීතිපති ළඟ තියෙනවා පරීක්ෂණ අවසන් කරපු පැමිණිලි 142ක්. වගකීමෙන් කියන්නේ කෝටි ගණන් ධනෙ හොරා කාපු හොරුන්ගේ විස්තර තියෙනවා. යහපාලන ආණ්ඩුව නඩු පවරලා තියෙනවා. නෑ නෑ නඩු පවරුවා නෙමෙයි නඩු පවරන්න නීතිපතිට කටයුතු කරන්න බාර දුන්නා. නීතිපති දෙපාර්තමේන්තුව හිර වෙලා තියෙනවා තව. එක දෙක දෝෂණ මර්ධන කමිටු ලේකම් කාර්යාලය දෙවැනි අවුරුද්දෙන් පස්සේ දෙක් කරේ නෑයි. එතන මහ බැංකුව කඩලා බැඳුම් කර වංචාවේ චෝදනාව ඇවිල්ලා තියෙන්නේ. මම දැක්ක ඊයේ පෙරේද අධිකරණයේදී රවි කරුණානායක ඇලෝසියස් ගෙන් ලක්ෂ 1650ක් ගයක් ගත්ත නඩුවේ නිදොස් කොට නිදාස්. මං කියන්නේ හෙට දවසේ අපේ රටේ නීතිපති දෙපාර්තමේන්තුව කොහාටද යන්නේ කියලා එකෙන් හරි පැහැදිලි. හිටපු මුදල් ඇමතිවරයාට පුද්ගලයෙක් දෙනවා සන්තෝෂමක් ගයක් ලක්ෂ 1650ක්. ඔබට නැවත මම කියනවා මේ අය කරපු හොරකම වංචාව දූෂණ විතරක් නෙමෙයි මේවා ආරක්ෂා කරපු ඇති තරම් තියෙනවා. ෆයිල්ස් තියෙනවා නඩු දාපුවා තියෙනවා නීතිපති ළඟ තියෙනවා. හැබැයි පරීක්ෂණ ඉස්සරහට යන්න නැතුව නැවතිලා තියෙනවා. පහුගිය කාලේ නීතිපති දෙපාර්තමේන්තුව අධිචෝදනා 29ක් නඩු අයින් කරගත්තා. සරල උදාහරණයක්. පාවෙන් අභිගබඩා ඔහු වෙච්ච නඩුවේදී ටෙක්නිකල් ෆෝල්ට් එකකින් නඩු අයින් කරගන්න. හැබැයි දැම්මද නඩු? රෝහිත් අබේගුණවර්ධන නඩු අවුරුදු 4ක් තියෙනවා අධිකරණේ. කොමසාරිස්සල තුන්දෙනා අස්සම් කළා නැහැ කියලා නඩු අයින් කරගන්න. දැන් නඩු දාන්න ඕන හරියට. එනිසා වසන්ත මාත්‍යෝ හොරකමට විරුද්ධ විදිහ විතරක් නෙමෙයි හොරු අල්ලන්න අවශ්‍ය කරන නීති අපේ රටේ ඇති තරම් තියෙනවා. හැබැයි නීතිය ක්‍රියාත්මක වෙන්න දෙන්නේ නැහැ. මල්වානේ බැසිල් රාජපක්ෂගේ ගෙදර මොකද අවසානේ උනේ? අධිකරණේ නෙමෙයි ප්‍රශ්නේ. අධිකරණයේ ඉදිරිපත් කරන කරුණු මතයි මේ සිද්ධිය සිදුවෙන්නේ. එනිසා අපි මේ පිළිබඳව අපේ භාවිතාවෙන් අපි වැඩ කරලා පෙන්නනවා. හොරු අල්ලන හැටි අපි පෙන්නන්නම්. මොකද මේගොල්ලොත් එක හොරු අල්ලන්න බෑ කියලා අපි එදත් කිව්වා අදත් කියනවා. මේගොල්ලෝ හොරු අල්ලන්න පුළුවන් අය නෙමෙයි. මේගොල්ලෝ හොරු අල්ලන්නේ නැහැ. දෝෂණ මර්ධන කමිටු ලේකම් කාර්යාලය ගොඩනැගීම කොහොමද? FCID එක හැදුනේ කොහොමද? FCID එකේ කාර්යභාරය දෝෂණ මර්ධන කමිටු ලේකම් කාර්යභාරයයි මේකට රනිල් වික්‍රමසිංහ ඇතුළු ආණ්ඩුවේ ඒ වෙලාවේ කරපු වැඩේ මොකද්ද කියන එකයි මෛත්‍රීපාල සිසේන කරපු වැඩේ මොකද්ද කියන එක ඔබට ආරාධනා කරනවා. කැඳවන්න සාකච්ඡාව ඕන කෙනෙකුට එන්න කිය. මේගොල්ලෝ හොරු අල්ලන්න වැඩ කරේ නැහැ. උසාවියට එන්න කිව්වම සිරන්ති රාජපක්ෂට කට උත්තරයක් ගන්න කිව්වම රනිල් වික්‍රමසිංහ එක්කයි යන කතානායක නිලමෙසර කියලා කට උත්තරයක් ගන්න කිව්වා CID එකට. එතෙන් සිට මේ සිදුවීම ඇති තරම් තියෙනවා කතා කරන්න මේ වෙලාව නැහැ. ඒ නිසා මම මේකයි කිව්වේ අපි ළඟ තොරතුරුත් තියෙනවා රටේ නීතියක් ඇති මොකොත් කරන්න ඕනේ නැහැ. නීතිය ක්‍රියාත්මක නායකන වලට බලපෑම් නොකර හිටියානම් අපේ රටේ පොලිසිය බුද්ධ්‍යාංශවල නිලධාරීන් සොයාගත්ත තොරතුරු මැණික් මල්ලේ කතාව ආවේ කොහොමද? දේශියාජ්ගේ මැණික් මල්ල අවසානයේ උසාවියට ගිහලා කට උත්තර දුන්නා. දේශියාජ්ගේ මැණික් මල්ලක් ගිහලා දීලා තිබ්බා. ඒකෙන් තමයි ගෙවල් ගත්තේ කියලා ලෝසිත රාජපක්ෂ. එහෙම කට උත්තර දුන්නා. ඒ නිසා මේ අපේ පොලිසිය CID එක තොරතුරු හෙව්වා. වාර්තා කරා. මම පැමිණිලා දැම්ම ක්‍රිස් ගනුදෙනුවට මිලියන 70කට. අවසානයේ අහුනේ කොහෙද? අර විද්‍යාවේ පඳුරට වැදුනේ හාවට වගේ හම්බන්තොට රෝහලේ නෝරේලියේ රෝහලේ නාමල් රාජපක්ෂට නිමල් පෙරක account එක කරා ඩොලර් මිලියන 82යි මේ හොස්පිටල් දෙකේ ගාන ඩොලර් මිලියන 11ක් ඇවිල්ලා තියෙනවා. ඕස්ට්‍රේලියාවේ ඇස්පන් මෙඩිකල් සමාගම ඇවිල්ලා මාවත් ඉන්ටර්ව් කරා. ඒගොල්ලන්ගේ කම්පැනික් මෙහාට සල්ලි දීලා තියෙනවා බෙහෙත් බඩුවක් පත්වල නැතුව අඩුම ගන්න. මේ වංචා වෙච්ච හැටි ඇති තරම් ඕනනම් කියන්න. මේගොල්ලෝ හොරු අල්ලන්නේ නැති නිසා තමයි අපි කියන්නේ හොරු අල්ලන්න නීතිත් තියෙනවා. අපේ රටේ නිලධාරිනුත් දක්ෂයි තොරතුරුත් හොයලා තියෙනවා. නීතිය ක්‍රියාත්මක වෙන්න බාධා නොකර හිටියානම් අද බොහෝ අය ඇතුලේ. ඒ නිසා ඒක අපි කරනවා ආරාධනා කරන විතර බලන් ඉන්න එතකන් කියලා.